ආයුබෝවන් කඩදාසි YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට මෙන්න මේ ලස්සන බිත්ති සැරසිල්ල හදන්න කියලා දෙනවා. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ වගේ කාඩ්බෝඩ් රවුමක් කපා ගන්න. ඒක මැදින් තව රවුමක් කපලා ඒක අයින් කරගන්න ඕනේ අපි. ප්‍රවේශමෙන් කපලා ඒක අයින් කරගන්න. ඊට පස්සේ අපි මේක පාට කරගන්න ඕනේ. මම අද පාවිච්චි කරන්නේ ෆැබ්‍රික් පේන්ට්. කළු පාටයි නිල් පාටයි එකතු කරලා තමයි මම පාවිච්චි කරන්නේ. ඔයාලට ෆැබ්‍රික් පේන්ට් හොයාගන්න නැත්නම් A4 කොලයක් උනත් පාවිච්චි කරන්න පුළුවන් මේකට අලව ගන්න. මේක වේලෙන එක අපි ඊළඟට නිර්මාණي අට කොටස හදා ගන්න විදිය බලමු. මම මේවට ගන්න කොළවල ප්‍රමාණයන් වෙනද විදියටම වීඩියෝ එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක බලලා ඔයාලගේ කොළවල ප්‍රමාණයනොත් ඒ විදියට හදා ගන්න. මම දැන් මේ හදාගත්ත කොටස පැස්ටල් එකක් පාවිච්චි කරලා පාට කරගන්න යන්නේ. අපි ඊළඟට නිර්මාණයට අවශ්‍ය කරන මල් ටික හදාගන්නේ කොහොමද කියලා බලමු.
ඊළඟට අපි මේ හදාගත්ත කොටස් ටික එකතු කරලා අපේ නිර්මාණයේ වැඩ අවසන් කරගමු. ඔයාලත් මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. තාමත් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් ලස්සන නිර්මාණයකින් මම ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.